සුබ දවසක් ඔයාලා හැමෝටම TeRa Click YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ කතා කරන්නේ මම කලින් RX3 කියලා ඔයාලට headset review එකක් ගෙනාවා. ඒ කියන්නේ මම PLEXTONE ලගේ RX3 කියන gaming headset එකේ කලින් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද වීඩියෝ කතා කරන්නේ එන්නේ එකේ අලුත් version එකක් ගැන. ඉතින් අද වීඩියෝ කතා කරන්නේ මෙන්න මේ PLEXTONE ලගේ XMOV RX1 කියන gaming headset එකේ review එකක් තමයි අද වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මෙන්න මේ මගේ අතේ තියෙන මෙන්න මේ PLEXTONE RX1 කියන headset එක තමයි අද වීඩියෝ එක review කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ box එකේ මොනවද තියෙන්නේ, ඒ වගේම මෙන්න මේ hand free එක මොන වගේද මේක ගැන සියලු විස්තර අද වීඩියෝ එක කතා කරනවා. ඉතින් ඒ වගේම මම මෙන්න මේ වීඩියෝ එකේ අන්තිමට දෙන ඔයාලට coupon code එකක්. ඉතින් මෙන්න මේ coupon code එක ඔයාලට use කරලා මෙන්න මේක order කරද්දි ඔයාලට මෙන්න මේ store එකේ තියෙන මේක හරි වෙන product එකක් හරි ඔයා order කරද්දි discount එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහේ code එකකුත් මම වීඩියෝ එක අන්තිමට දෙනවා. ඒ නිසා මේ review එකත් ඒ වගේ මේ වීඩියෝ එක වෙනකම් බලන්න. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා TeRa Click YouTube channel එක මතකතුව subscribe කරන්න. පහර තුපාට subscribe කියලා බටන් එකක් තියෙනවා, එකපාරක් click කරන්න. ඊට පස්සේ notification all කියලා bell icon එකක් තියෙනවා, ඒකත් මතකතුව click කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මෙන්න මේ gaming headset එක. ඉතින් ඒ වගේ මෙන්න මේ gaming headset එක කොහොමද අපි මිලදී ගන්නෙ? ඒ වගේම මෙන්න මේකට මම කලින් කිව්වා වගේ discount code එක ලබා ගන්න කොහොමද කියලා. එහෙනම් ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේ විදිහට RX1 headset එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ box එක තමයි ඔයාලට මෙන්න මේ RX1 headset එක එන්නේ. ඒ වගේ මෙන්න මේ box එකේ මුලින්ම ඔයාලට මේ box එකේ මෙන්න මේ අදාළ වෙන headset එකේ logo එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකේ මේ පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් name එක තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ box එකේ පිටිපස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ specification ටිකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ headset එකේ logo එක තියෙනවා. ඒ වගේම මෙන්න මේකේ මෙතන dual microphone. ඉතින් මෙන්න මේකේ ඔයාලට inbuilt mic එකක් එනවා මෙන්න මේ කොටසේ. ඒ වගේම වෙනම ඔයාලට input කරන්න mic එකකුත් එනවා. ඉතින් මම මේකේ RX3 එකේ කලින් වීඩියෝ එකක් දැම්ම review එකක්. ඒකේ one version එක තමයි මෙන්න මේක. ඉතින් මෙන්න මේ headset එක ගොඩක්ම sound quality headset එකක්. ඉතින් ඔයාලට low budget එකට මේ වගේ හොඳ headset එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේක දැන් unbox කරලා පෙන්නන්නම් ඔයාලට මේක ඇතුලේ මොනවද තියෙන්නේ. ඒ වගේ මෙන්න මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ, ඒ වගේ මෙන්න මේ hand free එක මොන වගේද කියලා. ඉතින් මම මෙන්න මේ box එක open කරගන්නවා. ඉතින් මම මෙන්න මේ දැන් RX1 headset එක open කරගන්නවා. ඉතින් බලමු අපි ඇතුළේ මොනවද මෙන්න මේ box එකේ තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ විදිහට open කරගත්තා පස්සේ මුලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ RX1 headset එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහ තමයි මෙන්න මේ headset එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක order කරේ මෙන්න මේ green version එක. ඉතින් ඔයාලට colors කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ order කරපු color එක ඔයාලට මෙන්න මේ box එකේ මෙන්න මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයා order කරන color එක. ඉතින් ඔයාලා box එක unbox කරන්න කලින් බලන්න ඔයාලා හරියට order කරපු color එක තියෙනවද කියලා. ඉතින් මම order කරේ මෙන්න මේ green version එක. ඉතින් ඔයාලට ලස්සන premium look එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ RX1 headset එකේ. ඉතින් ඔයාලට මෙන්න මේ headset එකේ මුලින්ම මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඊළඟට තියෙන ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ headset එකේ microphone එක. ඒ කියන්නේ මේකට මම කියවනේ dual microphone එකක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ ඊළඟට මෙන්න මේ box එකේ තියෙන්නේ මෙන්න මේ මං කියව dual microphone එක. ඒ කියන්නේ ඔයාට මෙන්න මේ headset එකට වෙනම මෙන්න මේ mic එක plug කරලත්
ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ බොක්ස් එකේ යට තවත් පැකේජ් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ පැකේජ් එකේ ඔයාලට මෙන්න මේ කොළ එක සම්බන්ධ කරගන්න පුළුවන් පොඩි ක්ලිප් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි earbuds ටිකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ කනට හරියන්න ඔයාලට මෙන්න මේ headset එකේ තියෙන earbuds මාරු කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ ඉස්සරහා තියෙන bird එක ඔයාලට මෙන්න මේවට මාරු කරලා ඔයාගේ කනේ size එකට හරියන්න ඔයාලට මෙන්න මේ earbuds ටික use කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේක කොළ එකට සම්බන්ධ කරන්න පුළුවන් ක්ලිප් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ headset එකත් එක්ක මෙන්න මේ ටික තමයි ඔයාලට box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ box එකේ paper work එක තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ hand free එකේ තියෙන විස්තර. ඒ කියන්නේ මේ hand free එකේ තියෙන සියලුම විස්තර මෙන්න මේ paper work එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ details වගේම මෙන්න මේක ඔයා control කරන්න කොහොමද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක නම් කවුරුත් කියවන්නේ නැහැ. ඉතින් මේක නම් අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒ වගේම මෙන්න මේකේ ඊළඟට තියෙන warranty card එක. ඉතින් මෙන්න මේ headset එකේ warranty card එක තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ headset එකේ warranty එක බලා ගන්න පුළුවන් ඔයාලට 1 year කියලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ headset එකට ඔයාලට 1 year warranty එකකුත් හම්බ වෙනවා. ඉතින් ওই විදිහ තමයි මෙන්න මේ box එකේ package ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ headset එක. ඉතින් මෙන්න මේ headset එක ගොඩක්ම sound quality headset එකයි. ඉතින් ඔයාලට මම මේක දිගහැරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ headset එක ගොඩක්ම premium look එකකින් තියෙනවා. ඒ වගේම ගොඩක්ම quality තත්ත්වයේ තියෙන. ඒ වගේම ඔයාලට මම කලින් කිව්වා මෙන්න මේ විදිහට external microphone එකක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ external microphone එක ඔයාලට මෙන්න මේ headset එකේ microphone එක plug කරන්න තැනක් තියෙනවා. ඉතින් මෙන්න මේ microphone එක plug කරන තැනට use කරලා ඔයාලට මෙන්න මේක mic එකක් විදිහට මෙන්න මේ mic එක use කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා online game play කරන කෙනෙක් කියන්නේ PUBG Free Fire වගේ play කරනවා නම් ඔයාලට මෙන්න මේ mic එක plug කරගෙන ඔයාලට මෙන්න මේක game එකක් උනත් play කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න මේ mic එක නැතු වුණත් මෙන්න මේක use කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන තියෙන sound volume එක up down කරන තැන ඔයාලට මෙන්න මේ headset එකේ inbuilt microphone එකක් එනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක මෙන්න මේ headset එක dual microphone විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් ඔයාලා කලින් දැක්කේ මෙන්න මේ PLEXTONE RX1 කියන headset එකේ review එකක්. ඉතින් මෙන්න මේ headset එක ඔයාලට මිලදී ගන්න පුළුවන් Daras කියන website එක කරා. ඉතින් මෙන්න මේ Daras එකෙන් ඔයාලා මිලදී ගද්දි මෙන්න මේ side එකේ පෙන්නන coupon code එක use කරොත් එහෙම ඔයාලට මෙන්න මේ producted හරි මෙන්න මේ PLEXTONE ලගේ store එකෙන් ඔයාලට මිලදී ගන්න ඕනම item එකට මම මෙන්න මේ දාන coupon code එක ගැහුවොත් ඉතින් ඔයාලට discount එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේක Daras එකෙන් ඔයා order කරොත් දවස් 5ක් ඇතුළත ඔයාලට ගෙදරටම ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ headset එක අර මම කලින් review කරපු headset එක වගේම මේක ගොඩක්ම sound quality. ඒ කියන්නේ ඔයාලට මේක game ගහන කෙනෙක්ට ගොඩක් හොඳට use කරන්න පුළුවන්. මොකද මේකේ external mic එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේකට තවත් mic එකක් plug කරන්න පුළුවන්. මම වීඩියෝ එකේ පෙන්නුවේ. ඉතින් ඒ විදිහට mic එක plug කරලා ඉතින් ඔයාලට මේ විදිහට external mic එක plug කරලා හොඳ sound quality එකක් එක game එකක් උනත් play කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ headset එක ඔයාලට budget එකකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක රුපියල් 10000ක් 5000කටත් වගේ වෙන headset එකට වඩා ගොඩක් quality එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේක order කරනවා නම් මම යට description එකේ link එක දාලා තියන්නම්. ඒ වගේම මම දාන coupon code එක ඔයාලට ගහලා මේකට discount එක ලබා ගන්නත් පුළුවන්. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඉතින් අනිවාර්යෙන්ම මතකද පහලින් comment එකක් දාන්න. ඒ වගේම ඉස්සරහට මොන වගේ වීඩියෝස් දෝනි කියලා ඔයාලට මොන හරි ideas තියෙනවා නම් අනිවාර්යෙන්ම comment එකක් දාන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ ගන්න දන්නවල් බලන්න අනිවාර්යෙන්ම share කරන්න. ඉතින් මේ ආගේ වීඩියෝ බලන්න TeRa Click YouTube channel එක මතකද subscribe කරන්න. ඉතින් එහෙනම් අපි තවත් අලුත් ඉක්මනින්ම හමුවෙමු. හැමෝටම සුබ දවසක්.